හලෝ හලෝ ඔන්න අදත් ආවා බ්‍රස්කෝ ට්‍රැවල් ගිම්මහනත් එක්ක කොහමද හොඳින් ඉන්නා නේද කට්ටිය තවත් වීඩියෝකින් ඔන්න ආවා අද අපි කතා කරමු රුමේනියාවේ හොඳ සහ නරක ඒ වගේම රුමේනියාවේ එන්න ඉන්න කට්ටියට මම මොටිවේෂන් පාරක් දෙන්න හලෝ අපි කතා කරමු රුමේනියාවේ හොඳ සහ නරක මුලින්ම හොඳ කතා කරොත් ඉතින් ගොඩක් තියෙනවා නරක කතා කරොත් ඊට වඩා ගොඩක් දේවල් තියෙනවා මේ රුමේනියාවේ හරිද දව ගොඩක් කට්ටියට වෙලා තියෙන ප්‍රශ්නය තමයි මෙහි ආවට පස්සේ කම්පැනි ඇග්‍රීමන්ට් එකට පිටින් වැඩ කරනවා කියන එක. අත් ඇග්‍රීමන්ට් එකට පිටින් වැඩ කරනවා. තව දෙයක් තමයි මෙහි මිනිස්සු ටිකක් නපුරුයි. අත් ටිකක් නපුරුයි. ටිකක් නපුරුයි ටිකක් හොඳ මිනිස්සුත් ඉන්නවා මෙහි. එකක් ගත්තොත් ලොකුම ප්‍රශ්නකට දින ඇග්‍රීමන්ට් එකට පිටින් යන එක. ඇග්‍රීමන්ට් එකට පිටින් යනවා කියන්නේ මෙයාලා අපි ඇග්‍රීමන්ට් එකක් ගහන්නේ අවුරුදු 3ක් අවුරුදු 2ක් ඒ වගේ ඇග්‍රීමන්ට් එකක් ගහන්න අපි ලංකාවේ ඉඳලා එද්දි එතකොට ඇග්‍රීමන්ට් එකේ තියෙන දේවල් තමයි මේ පඩිය දිනන 2400 2500 අතර මුලින්ම පටන් ගන්න යනවා ස්කිල් වර්කර්ස් හරිද එතකොට මම මේ උදාහරණයක් දෙන්නේ එතකොට තව දෙයක් තියෙනවා පෑය ගන්න පෑය 10යි පෑය 10ට අමතරව ඕටි ලෝ රුමේනියන් ලෝ එකට අනුව ඕටි ගෙවන मेडिकल हम रोमेनियन लॉ का नाम मेडिकल हम ट्रांसपोर्ट फुट एकोमोडेशन हम तीनों ने अनिवार्य एग्रीमेंट इतना वेड करना तेना कंपनी तीन बोनस मोन हाँ तीनों ना ये लेट बोटना ऐड कर लीना पिटिंग गोडम वैंड पड़िया हम हरिगा हर गोड ओटी गेवा रोमेनिया අන්න එක ප්‍රශ්න තියෙනවා. ගෙවල් වල වැඩ කරන කට්ටියට එහෙම ඕටි ගෙවන්නේ නැහැ ඇත්තටම. අන්න ඒ දැන් ඒකත් පොඩි ප්‍රශ්නයක්. සමහර කට්ටියගේ ඕටි ගෙවනවා කියලා කියනවා. උනාට ඉතින් ඕටි ගෙවන්නේ නැහැ. අන්න එහෙම සීන් එකක් තියෙනවා. එතකොට කැම දෙනවා, accommodation දෙනවා, ඒ කියන කතාවක් ඇත්ත දෙනවා. සමහර කලාවටදී අර අපි හිතන විදිහටම දෙන්නේ නැහැ. मेह कैम पोडक हर अवल लिटी लंका बत का मिनीस मेहट आवट पसी मेह गोड तीन बेकरी कैम मेह सूपर्ग मणि स्वर्ग दी इतकोटे दी पोडक अवल कैम पड़ी पक्षना सामकन तुंगल दिना आवट पस्ते सामकलाट वेल दिखाई दी सामकलाट वेल दिखाई दी हॉटेलना गोडक प्रश्न මොකද මේ හෝටල් වල අපි වැඩ පටන් ගත්තට පස්සේ ඇත්තටම කණ්ඩ වෙලාවක් නැහැ. තමයි මෙහෙ රුමේනියා මිනිස්සු ඇත්තටම කිව්වොත් අපි හරියට වැඩි දේ ලොකුවට ගණන් ගන්නේ නැහැ. අපි වැඩ කරනවා නම් විතරයි මේ මිනිස්සු ටිකක් හරි අපිව ගණන් ගන්නේ. අර වැඩ කරන්නේ නැතුව පොඩ්ඩක් ගුල ගගා ඉන්නනම් කොහොමවත් වැඩ ගණන් ගන්නේ නැහැ. කවුරුත් ගණන් ගන්නේ නැනේ. ඒ වගේ තමයි මේ මිනිස්සුන්ට අනුන්ගේ දේවල් ඇත්තටම වැඩන්නේ නැහැ. ගොඩක් මේ කැපිලිකටලි මිනිස්සු ඉන්නව නෑ කියන්නේ ලංකාවෙත් ඉන්නව මෙහෙත් ඉන්නව හැම රටේම ඉන්නව. හරිද? මේ විදිහට තමන් මේ ගොඩක් මිනිස්සු මෙහෙ බලන්නේ තමන්ගේ ඇඟ බේර ගන්න. අන්න ඒකයි. තමන්ගේ ඇඟ බේර ගන්න අනිත් මනුස්සයව කපන මිනිස්සුත් ඉන්නවා. හරිද? ඒකින්ද අපි දැනගන්න ඕනේ අපේ වැඩේ හරියට කරොත් කාටවත් අපිට ඇඟිල්ල දික් කරන්න බෑ මෙන්න මේ මනුස්සයා මෙහෙම කරා කියලා. තමන් දැනගන්න ඕනේ එන්න කලින් හොඳට වැඩ කරලා කලින් තැන්වල ලංකා විද්‍ය හොඳට වැඩ කරලා එක්ස්පීරියන්ස් තියෙන කට්ටිය රුමේනියාවට එන්නේ ගොඩක් බොහෝ කලාතුරකින් තමයි නන් ස්කිල් එන්නේ ඉතින්. කලාතුරකින් කියන්නේ එනවා ඒ උනාට ඒ ආවත් ඒ මිනිස්සු තමන් කරන ජොබ් එක හරියට කරනවා ලංකාවේ හරි අන්න ඒක ගැන කිසිම ඩවුට් එකක් නැහැ ඔය ඉඳලා හිටලා කම්මැලිම මිනිස්සුනේ ඉන්නේ සමහර කට්ටිය අන්න එතකොට ඉතින් පොඩි පොඩි ප්‍රශ්න වෙනවා එතකොට ඉතින් එතකොට අන්න ඒ ඉන්න කම්පැනිය හැඩ ගැහෙන්නේ ඔයත් එක්ක අන්න ඒ විදිහට තමයි අපි ඉතින් දැනගන්න ඕන අපි හරි විදිහට ඉන්න එතකොට ඔය වගේ ප්‍රශ්න දින අපේ සමා මිනිස්සු ඉන්නවා අපේ කපන මිනිස්සු ඉන්නවා සමා මෙහෙම ගොඩක් කේලම් කියනවා කියන්නේ හරි අඩුයි තමන් හරියට ජොබ් එක ඇතුළේ තමන් වැඩේ කරගෙන දුනොත් මේ මිනිස්සු ප්‍රොෆෙෂනලි මේ විදිහටම කියනවා කියලා අන්න ඒක තමයි හරියට ගත්තොත් බේසිකලි කිව්වොත් වෙන්නේ කතාව තමයි සමහර කම්පැනි වලින් හරියට කෑම ෆුඩ් ඇකමඩේෂන් සබ් මේවා කරන්නේ නැහැ අපිට මොකද කම්පැනි දින හොඳ කම්පැනි දින බොහෝ දුරට ගොඩක් කලාතුරකින් තමයි මේ කම්පැනි එකක් ඔය ඇග්‍රීමන්ට් එකට පිටින් ගොඩක් යන්නේ ඒ කියන්නේ සමා දැන් තුන් වේල දෙනකොට තුන් වේල දෙන්නේ නැහැ මිනිස්සු අපිට දෙවේලයි
එක වේලා යන්නේ වගේ ඉතින් නපුරු මිනිස්සු ඉන්නා බොසා නපුරු ඉන්නා ඉතින් එතනින්ම ඉවරයි අපිත් ඒක මතක තියාගන්න ඒ ඇග්‍රීමන්ට් එකත් ගොඩක් තැන්වලදී ඉතින් ඕටි ගෙවනකොට ඕටි ගෙවන්නේ නැහැ යන්න එහෙම කතාවක් තියෙනවා එතකොට පැය 10 වැඩ කරන්න තියෙන්නේ පැය 10ට වැඩියෙන් වැඩ කරන්න යනවා සමයේදී කොහොමත් පැය 10ට වඩා වැඩ කරන්න යනවා ඔන්න ඔතන තමයි පොඩි කේස් එකක් වෙන්නේ අපි ඇග්‍රීමන්ට් එකේ විදිහට එන්නේ පැය 10 හරිද අපි වැඩ කරන්න බලාගෙන ඉන්නේ සමයේ සමයේ කියන්නේ සාමාන්‍ය යුරෝප් වල ගත්තොත් ටයිම් චේන්ජ් එකක් තියෙනවා ඒ කියන්නේ මෙහි ටයිම් චේන්ජ් එක ගත්තොත් මෙහි හරියට ගත්තොත් රුමේනියාවේ කළුවර වෙන්නේ කියන්නේ රෑ වෙන්න සාමාන්‍ය 9 විතර වුණොත් තමයි කළුවර වෙන්නේ මේ ඉක්මනට උදේ වෙනවා ඒ වගේම පොඩක් පරක් වෙනවා රෑ වෙන්න උදේ 7 ඉඳලා නේ 6 ඉඳලා වගේ ඉරෙලිය පායලා දිනවා රෑ 9 විතර නැකන් ඉරෙලිය දිනවා හොඳට 9න් පස්සේ තමයි කළුවර වෙන්නේ එතකොට ඉතින් ඔයා හිතන්න එළියදීද්දි මිනිස්සු ඔක්කොම පාරේ සමය කියන්නේ ඉස්කෝල නිමාඩු කාලේ හරිද ඔය ගොඩක් කම්පැනි වලත් නිමාඩු කාලේ එතකොට ගොඩක් ෆොරිනර් කියන්නේ මේ රටේ ඉඳලා ක්‍රොස් කරන් යන බෝඩර්ස් වලින් යන කට්ටිය ඉන්නවා ෆොරිනර්ස්ලු ඒකට ඒ මිනිස්සු එළියෙන් එහෙම මෙහෙන් යන කාලේ මේ එතකොට බිසි වෙනවා එතකොට අපි දැන් ඔයා කතා කල්පනා කරොත් අපි පැය 10ට වැඩ කරන්න ඉන්න ෂිෆ්ට් එක අපි දුම් පැය 10 කියලා උදේ 7ට වැඩ කරන් ඉමු හතේ ඉඳලා සාමාන්‍ය හත පහ විතර වෙද්දී ඔය පහ හය විතර වෙද්දී වට ඕෆෙන් හරි අමාරුයි මොකද ඒත් ඒ ටයිම් එකේ මෙතන බිසි ටයිම් එකක් යන්නේ එතකොට වාම කල්පනා කරන්න වාට කොහොමත්ම යන්න හම්බෙන්නේ නැහැ එකම ඩේෂන් ගත්තොත් එකම ඩේෂන් අපි හිතන විදිහට මෙහෙට ආපහු පස්සේ තමා කට්ටි ඉඳලා තනි කාමරයක් අර එහෙම කලාතුරකින් හම්බෙන්නේ ඉතින් හොඳ කම්පැනි එකකට සෙට් වුණොත් ඉතින් හොඳයි ඉතින් මාව දෙයනේ කියලා සෙට් වුණේ හොඳ කම්පැනි එකට ඒකෙන්ද ඉතින් මට තනි කාමරයක් දුන්නා තනි ගයක් කියන්නේ ඒපාර්ට්මන්ට් එකක් මේ ඒපාර්ට්මන්ට් එකේ කාමරය මම කලින් වීඩියෝස් වල කරලා තියෙනවා ඔයගොල්ලන්ට ඒ වීඩියෝස් බලන්න පුළුවන් මගේ කාමරේ ඉතින් සමහර තැන්වල මම කලින් හිටපු තැන මම කතා කරනවා කලින් හිටපු තැන මම හිටියේ සිබ්බු වල අපි වැඩ කරපු තැන තනි ලොකු හෝල් එකක් තියෙනවා හෝල් එකේ ඇඳවල් තට්ටු ඇඳවල් තිබ්බා ඔක්කොම 9ක් විතර 9ක් 10ක් විතර තිබ්බා ඔන්න ඕකේ තමයි ඉතින් අපේ ජීවිතේ ගියේ ඉස්සර තනි කරන්නේ වගේ ඉතින් ඔක්කොටම තිබ්බේ අපේත් එක්ක හිටිය නේපාල් හිටියා ඉන්දියන් හිටියා අපිත් එක්ක බාත්รูම් එකේ තිබ්බ ටොයිලට්ස් දෙකක් තිබ්බා අන්න ඔය වගේ ප්‍රශ්න තිබ්බා ඔන්න පොඩ්ඩක් ඉතින් අපි කලින් නැගිටලා මේ ඒ ටික මැනේජ් කරගන්න ඕනේ ඒ වගේ ප්‍රශ්නක් තියෙනවා නෑ කියන්නේ හැබැයි ඉතින් අපි දැනගන්න ඕනේ අපි මොකටද මෙහෙට ආවේ මේ මිනිස්සු අපි අපිට ගෙවනවා ගන්න ලක්ෂ කාමාර දෙක්කට කිට් වෙන පඩියක් ගෙවනවනේ මේ මිනිස්සු ඉතින් ගෙනල් අපිව නිකන් තියාගන්නේ නෑ මේ හරිද මෙහෙ මිනිස්සු සමහක් ඉන්න මිනිස්සු හරි නපුරු හරක්ට වගේ අපිට සලකන්නේ නැහැ මෙහෙම සීන් එකක් තියෙනවා ඇත්ත කතා කරන්න ඕනේ හරිද ඒ වුණාට ඕගොල්ලෝ දැනගන්න ඕනේ මෙහෙට එන්නේ මොකටද ඕගොල්ලෝ ජොබ් එකක් කරලා හම්බ කරව ගෙදරට ගානක් යවලා තමන්ගේ ඩ්‍රීම්ස් මොන හරි තියෙනවා නම් ඒවා ඉෂ්ට කරගන්නනේ අපිත් මෙහෙ ඉන්නේ ඒ අතරතුර ඔයා කන කට්ට මචං මං කියන්නේ හිතන්න එපා මං වුණත් ඔය කට්ට කනවා මං වුණත් ඔය කට්ට කනවා කලින් තනත් කෑවා මෙහෙත් කනවා මෙහෙ වැඩ අපි කියන්නේ මෙහෙම කට්ටක් නැහැ කියන්න බෑ කොහෙත් රට ජීවිතය කියන්නේ කට්ටක් තමයි අනිවාර්යයෙන් ඒ කට්ට කන්න බලාගෙන ඉන්නොත් කම්මැලියොන්ට බෑ ඇත්තටම කම්මැලියොන්ට වැඩ කරන්න බෑ කොහෙත් නෑ උඹලා කොච්චර හීන මැව්වත් රුමේනියාවේ නේ හරි ඉතාලි හරි ඉංග්ලන්ඩ් හරි ස්විස් හරි කොයි හරි ජපාන් හරි ගිහිල්ලා වැඩ කරනවා නම් උඹ ඉන්න එකකින් කෝල් එකක් දීලා හවන් කොහොමද මේ වැඩ කියලා හරි අමාරු මේ මිනිස්සු කියන්නේ වැඩ අමාරු ලේසි නෑ ඒක හින්දා මං දෙන්න ඕන හොඳ මොටිවේෂන් පාරක් ඔයගොල්ලෝ හිතන්න මෙහෙට එන්න ඇත්තටම ඔයාලා සල්ලි හම්බ කරන්න ගොඩක් කට්ටිය මම දැකලා තියෙනවා YouTube එකේ වීඩියෝස් කරනවා මෙහෙ එන්න එපා හිතලා බලන්න මෙහෙමයි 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 කට්ට මෙහෙමයි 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 කියලා. ඕගොල්ලෝ බලන්න මේ වීඩියෝස් හරිද? එපා කියන්න. හැබැයි ඕගොල්ලෝ හරිද විතරක් ඔළුවට දාගන්න. Taman එන්නේ මොකටද මෙහෙ ජොබ් එකක් කරලා හම්බ කරගන්න. දැන් වා හිතන්න ඔය මිනිස්සු. දැන් මෙහෙ ඉන්න මිනිස්සු කියන මෙහෙමයි. මෙහෙ රටට බැනලා වීඩියෝ කරනවා. උඹලා එන්න කලින් හිතපල්ලා මෙහෙමයි මෙහෙමයි කියලා. මං කියන්නේ උඹලට එන්න එපා කියලා. හරිද? උඹලවත් බලලා හැමදේම බලලා තමන්ගේ පාත් එක අදා ගන්නවා. තමන්ගේ ටාගට් එකක් තියාගෙන මෙහෙට එන්නේ. එතකොට තමන්ගේ ටාගට් එකට උඹ මොනවද මේ යන
තනිකර මේ හයිවේ එකක් නෙවෙයි මේ අපි යන්නේ. තනිකර බුරුළු ගොඩක් මැද්දෙන් කඳු ඒවා මේවා බහලා යන්නේ. ඉතින් ඔයාල මේ තියෙනවා. ඔය වගේ වීඩියෝ කරන සමහර කට්ටිය උඹලා හිතපල්ලා ඇයි තාම මෙහි රුමේනියාව ඉන්නේ? වීඩියෝ කර කර මුන් කියන එන්න එපා. හිතපල්ලා මෙහි මිනිස්සු මෙහෙමයි මෙහෙමයි කියලා. උඹලට මොලයක් තියෙනවා කල්පනා කරන්න මෙහෙමයි. මොකද මේ මිනිස්සු මෙහි ඉඳලා එහෙම බනින්. මෙහි මේ මිනිස්සු හම්බ කරනවා. වැඩ කරනවා, ජොබ් එක කරනවා මෙහි ඉඳලා හම්බ කරනවා. එතකොට ඕක ඔය ලංකාවේ ඉඳලා බලන අපේ කට්ටිය අපු මේ හරියන්නේ නැහැ. එහෙනම් තව රටක් බලන්න. එතකම් මෙහි ඉන්නවා ලංකාවේ. අන්න ටිකක් කල් ඉන්න සල්ලි නේ. තවත් කල් ඉන්න සල්ලි නේ. ඊටම තව රටකට ට්‍රයි කරනවා. ඒකත් හරියන්නේ නැහැ. එතකොට තමන්ට තිබ්බ chance එක නැති වෙනවා. අන්න ඒක කියන්නේ. මං කියන්නේ මේවා රුමේනියාවෙ ඉන්න ඕනේ නැහැ. ඔයගොල්ලන්ට මොකද්ද හම්බෙන chance එක? ඩුබායි, ඔය මිඩල් ඉස් කන්ට්‍රිස් තියෙනවා. ඈ මෝල්ඩිව්ස් තියෙනවා. රුමේනියා. මොකක් හරි ගමන්නේ උඹලට මුලින්ම හම්බෙන chance එක නත ගහපන්. බලන්න. තමන්ගේ target එක ගන්න පුළුවන්. ඔය ගොඩක් සමා කට්ටි ගිහිනා කියලා දිනා රුමේනියාවට නේ. මං කියන්නේ අතරින් එපා බං. හරිද? මේ රට හොඳයි නෑ කියන්නේ හොඳයි. ලංකාව ගත්තොත් ලංකාවේ නරක මිනිස්සු නැද්ද? ඉන්නවා. කැපිලි කැටිලි මිනිස්සු ඉන්නවනේ. නෑ. නැද්ද? ඉන්නවා. ඈ තම වැඩ කරද්දි ලංකාවේ කැපිල දාන මිනිස්සු ඉන්නවා. ඈ නපු හැමදේම. දැන් මේ වගේ බොස්ලා ඉන්නවනේ ලංකාවෙත් ඉන්නව නෑ කියන්නේ ඉන්නවා. කණ්ඩ දෙනවා කියලා කණ්ඩ නොදී වැඩ ගන්න මිනිස්සුත් ඉන්නවා ලංකාවේ. හරියට ගත්තොත් බ්‍රෝ මේ ඔක්කොම කැටගරිස් ලංකාවේ ඒ විදිහටම මේ රටේ තින්න අය මිනිස්සු. තමන්ගේ වැදගත්කම තියෙන තමන් හරියට හැසිරෙන විදිය. තමන් ඒ මිනිස්සුත් එක්ක හොඳට hina වෙලා කතා කරලා ඒ විදිහට ඒ මිනිස්සුත් එක්ක ගනුදෙනු කරද්දි තමන්ට හොඳට ඉන්න පුළුවන්. අර කතාවක් තියෙන කළු ගලේ ඔළුව ගහ ගන්න බෑනේ. මොකද්ද කරන්න ඕනේ? අපි පරිස්සමෙන් අපි ඕඩුව පරිස්සම් කරන් ඉන්නවා. එතකොට අපි මේ මිනිස්සුත් එක්ක අන්න ඒ විදිහට ගැටෙන්න ඕනේ. ඒකයි කියන්නේ. මං කියන්නේ මං රුමේනියාව එන්න කියලා කියන්නේ තමන්ට හම්බෙන්නේ මොකද්ද මුලින්ම යන්න පුළුවන් රට ඒකට මැනපල්ල. දැන් මේ රටේ තියෙන තත්ත්වෙත් එක හරි අමාරුයි. මොකද පවුලේ දැන් තේරෙනවානේ කැරට් කිලෝ එක කීයද? ඒකනේ ගණන්. තමන්ගේ අම්මා තාත්තාට සලකන්න ඕන කාලේ මං දැන් මේ. මට ආච්චිට සීයට ඔක්කොරම සලකන්න ඕන කාලේ. අනිවාර්යෙන් කොහමද රටට ආවට පස්සේ මොකක් හරි ගේමක් ගහලා සල්ලි ටිකක් හම්බ කරලා මේ මිනිසුන්ට යවලා ඒ මිනිස්සුන්ගේ බඩගින්න හරි නැති කරන්න පුළුවන් බං අපිට. තේරෙනවා? ඒක ලොකු පින. ඒකයි කියන්නේ අතරින් එපා ගේම ගහන ගේමක් ඔළුවෙන් ගහපන්. මෙහෙට ඇවිල්ලා පණින් ඉන්නේ උන්ට මචං මම මේ කතා කරන්නේ. මෙහෙට ඇවිල්ලා හම්බ කරලා ලීගලි ගේමක් ගහලා යන්න පුළුවන් ඉදි තියනවා බං. ඉතාලි වලට වඩා හොඳ රටවල් තියනවා තව. ස්විස් තියනවා හොඳ රටවල් ස්කිල් වල ගහලා. උඹලා මෙහෙට ආරෙල්ලා. මෙහෙට ඇවිල්ලා ස්කිල් එක හදාගෙන හොඳට ඊට පස්සේ මෙහෙට දුන්නට පස්සේ සෙනිකරණ යාම ඒවා. ඒකට තවත් ලේසි උඹලට ඇප්ලයි කරන්න වෙන රටවල් වලට. පෝලන් වලට එහෙම ගොඩක් ලේසි ඇප්ලයි කරන්න මෙහෙ ඉඳලා. ආවට පස්සේ උඹලට ස්විස් යන්න පුළුවන් ඕන හොඳ රටවල් තියෙනවා. ඒකින්ද මං කියන්නේ බ්‍රෝ මොරාල් එක කඩා ගන්න එපා. කොහොම හරි වදෙල්ලා ඇවිල්ලා හම්බ කරපල්ලා කට්ට නම මං කියන්නේ කට්ට කාපන්. හරිද? රිලීස් ලෙටර් බලාගෙන ඉන්න එපා. කට්ට කාපන් කාලා කාලා කොහොම හරි සල්ලි ටික හම්බ කරගෙන ඔය කට්ට තියෙන ටික කාලය බං. අපි ලැන්ග්වේජ් එක ඉගෙන ගන්නකම් විතරයි මේ කට්ට තියෙන්නේ. ලැන්ග්වේජ් එක ඉගෙන ගත්තට පස්සේ මචං මේ එළියට බැහැලා මේ මිනිස්සුත් එක්ක හොඳට කතා කරලා අපිට ගේමක් ගහගෙන හොඳ ජොබ් එකක් හොයාගන්න පුළුවන්. මේ රටේ ගොඩම ප්‍රධානතන දින මේ ලැන්ග්වේජ් එක. ආවට පස්සේ මේ ලැන්ග්වේජ් එක පුරුදු වෙලා ඉක්මනට ආපු ගම හිතන්න එපා මෙහෙම මම පණිනවනේ වෙන රටකට. ඒ දෙකින්ද මේ මට ඕන් නෑ ලැන්ග්වේජ් එක කියලා. භාෂාව කැඩි වුණා කියලා මේ ඔළුවේ මුකුත් ප්‍රශ්නයක් වෙන්නේ නෑ. භාෂාව ඉගෙන ගන්නilla ඉන්නකම්. ආවට පස්සේ ගේමක් ගහන්න බල ලැන්ග්වේජ් එක හොඳට ඉගෙනගෙන ඕන තරම් එළිය ජොබ් තියෙන ඕන තරම් හොඳට පඩි හම්බ කරන්න බල. තමා කට්ටිය කියන මේ පඩි මදි කියලා මේ පඩි මදියක් නෑ. තමන්ගේ ස්කිල් එකත් එක්ක තමන්ගේ ටැලන්ට් එකත් එක්ක අනුව තමන්ට පඩියක් කතා කරලා යන්න පුළුවන්. මම ආවෙත් එහෙම. මං ආවේ මෙහෙට බොරු කියන්න ඕනේ 2300 ගන්නට පඩිය. දැන් මං 3000ට කිට්ටු වෙන්න පඩියක් ගන්නවා. ඒකින්ද බය වෙන්න එපා. උඹලා මෙහෙට ඇවිල්ලා හම්බ කරලා හොඳට ජීවත් වෙන්න පුළුවන්. වීඩියෝ එන්න එකටත් ඇවිල්ලා ඉන්නේ. මං හිතනවා ගොඩක් වැඩගත් වෙන්න ඇති කියලා. මං කියපු දේවල් මේ ඔය මොලේට දාගන්න මං කියපු දේවල් හොඳ දේවල් විතර. ඒක හින්දා හැමදාම කියනවා වගේ ඔන්න එහෙනම් අදත් වීඩියෝ එන්න එකට ඇවිල්ලා. මගේ YouTube channel එක subscribe කරන්න, share කරන්න, like කරන්න. එහෙනම්
අදලම සම්බු කරනවා තවත් දවසක් හම්බෙමු ජය වේවා.